සුරේෂ් මහත්තයා. මේ කීර්තිරත්න මුදලාලි. වාඩි වෙන්න. මේ ඒක නේ මහත්තයෝ කොහමද අර මගේ වැඩි? මුදලාලිගේ ඔෆර් එක ටිකක් වැඩි නිසා අපි තීරණය කළා තියෙනවා මීට වඩා අඩු ඔෆර් එකකට මේ වැඩේ කරන්න කියලා. අනේ එහෙම කරන්න එපා සුරේෂ් මහත්තයෝ. මං සුරේෂ් මහත්තයව බලා ගන්න. මුදලාලි මාව කලින් බලාගත්තේ මගේ අම්මා. හැබැයි දැන් නම් මාව බලාගන්නේ මගේ ආදර බිරිඳ. මං හිතන්නේ මහත්තයාට මම මොකද්ද කිව්වේ කියලා තේරුන්නේ නෑ නේද? මම මහත්තයාට සන්තෝෂමත් දෙන්න මේ වැඩේ කරලා දෙනවන. ලක්ෂ 5ක්ම දෙනවා. කජු වැටද කොස් වැටද රෙඩි කෑල්ස්. මුදලාලි මගේ රස්සාවත් එක්ක ඔය වැරදි ගනුදෙනු පටලවා ගන්න මං කොහෙත්ම කැමති නෑ. මහත්තයා තාම ඉන්නේ සුද්දන්ගේ කාලෙනේ. හැබැයි මහත්තයා ඊයේ පිටත ලංකාවට ආවේ. දැන් මෙහි හුඟක් වෙනස් මහත්තයෝ. සල්ලි දීලා ඕනම මිනිහෙක් ගන්න පුළුවන් සුරේෂ් මහත්තයෝ. එහෙම ගන්න පුළුවන් කට්ටියත් ඇති. නමුත් මට නම් ඒක කරන්න බෑ. මොකද මම මේ කම්පැනියේ මගේ මැනේජ්මන්ට් එකට වග කියන්න ඕන. එහෙමනම් මහත්තයෝ මං ගිහින් එන්න. මහත්තයාගේ හිත වෙනස් වෙලාද කියලා බලන්නත් එක්ක මං අයිමත් පාරක් මෙහෙ එන්නම්කෝ. ඇවිත් බල්ලා කියත් නාකාරියක් නෑ. සුරේ අද සිල්ව මුදලාලි ආවා. නත්තලට කලින් සල්ලි දුන්නේ නැත්නම් ගේ බාර දෙන්න කිව්වා. එහෙම කොහොමද ගේ බාර දෙන්නේ? අනික අපි කොහෙද යන්නේ? ඒ මිනිස්සයා ඒ වහන කෙනෙක් නෙමෙයි සුරේ. මට බයයි ඊළඟ දවසේ මේ ගේ ඉස්සරහා ඉඳන් කෑ ගහවිද කියලා. මොකද මම්මි? සුරේෂ් බද මොනවද නේද ගන්නේ? මොකද ප්‍රශ්නේ? අර කැන්ඩි ප්‍රොජෙක්ට් එකේ කොන්ට්‍රැක්ට් එකට කීර්තිරත්න මුදලාලි දීපු ඔෆර් එක වැඩි. අනික ඊට අඩු ඔෆර් එකක් තියෙද්දි මං කොහොමද බං කීර්තිරත්න මුදලාලට ඒක දෙන්නේ? උඹ දන්නවද? මිනිහා කියනවා මට ලක්ෂ 5ක් දෙන්නල්ලු. මිනිහට ඒ කොන්ට්‍රැක්ට් එක ඉක්මනට ලබා දෙන්නලු. ඉතින් දීපංකෝ බං අපට කවුද නිකන් ලක්ෂ 5ක් දෙන්නේ? සුගත් මං ඕක ගත්තොත් උඩ ඉන්න මැනේජ්මන්ට් එකට මං බොරු ගොඩක් ගොතන්න ඕන. හරි බං. දැන් එතකොට බොරුණු කියන අවංක පුද්ගලයා ඔබ විතරද ලංකාවේ? අනේ මේ විකාර නැත ඔක ගනින් බං. උපුල් මම මගේ වැඩේ ගැන සුරේෂ් මහත්තයාට කතා කරා. මිනිහා මේ වැඩේට කැමති නෑ නේ උපුල්. ඒ වුණාට මුදලාලි අපේ සුරේෂ් මහත්තයාට මේ දවස්වල ලොකු ආර්ථික ප්‍රශ්නයක් තියෙනවා. මුදලාලි ගිහිල්ලා තව එකපාරක් කතා කරොත් අනිවාර්යයෙන්ම කැමති වේවි. මේ වැඩේ ගහලා ගියොත් ලොකු අපරාධයක් හයිසේ. අනේ මන්ද මොනා කරන්නද කියලා. සුරේ ඔයා දන්නවද මීරා? මම මේ තාමත් කල්පනා කරන්නේ කීර්තිරත්න මුදලාලි මට කියාපු දේ ගැන. සිල්ව මුදලාලිගෙන් ගත්ත සල්ලි වලින් තව ලක්ෂ 5යිනේ ගෙවන්න තියෙන්නේ සුරේ. ඉතින් කීර්තිරත්න මුදලාලිත් ලක්ෂ 5ක්ම දෙන්න කතා කරපු එකත් ආම්බයක් වෙන්න බෑනේ සුරේ. සුරේ මට නම් හිතෙන්නේ
දෙවියන් වහන්සේ මේක අපිට සල්ලි දෙන්නම හදපු මාර්ගයක් වෙන්න ඇති. ඔයා දන්නවද? දෙවියන් වහන්සේගේ සැපයීම උන්වහන්සේ කවදාවත් වැරදි මාර්ග වලින් අපිට ලබා දෙන්නේ නැහැ. මේක අපිට හිතන ලෞකික හැඟීමක් විතරයි. අපේ ජීවිතවලට මේ වගේ පරීක්ෂාවල් එනවා. අපි මේවෙන් ප්‍රවේශම් වෙන්න ඕන. හොඳයි. ඔය මුදල ගන්න එකේ ඇති වැරද්ද මොකද්ද සූරේ? ඔය දෙන්නේ සන්තෝෂමක්නේ. ඔයා ඒ මිනිහයට හොරකමක්වත් වංචාවක්වත් කරන්නේ නැහනේ. ඒ මුදලාලිගේ ඔෆර් එක හරිය කියලා මම මැනේජ්මන්ට් එකට බොරු කියන්න ඕන. ඊට අඩු මුදලක් දීපු ඔෆර් එක මම රිජෙක්ට් කළොත් එයාට අසාධාරණයක් වෙනවා. ඔහොම හිතන්න ගියොත් නම් සූරේ කවදාවත් අපිට සිල්ල මුදලාලිගෙන් ගත්ත ණය නම් ගෙවන්න හම්බෙන්නේ නැහැ. මිහිරානි, ඔයා දන්නවද හෘද සාක්ෂිය කියන්නේ මොකක්ද කියලා? අපි යම්කිසි ක්‍රියාවක් කරන්න ඉස්සෙල්ලා ඒක හොඳද නරකද කියලා හිතලා හොඳ දේ පෙනිපෙනි නරක දේ කළාම අපේම හෘදය අපට විරුද්ධව සාක්ෂි දෙනවා. ඒකට තමයි කියන්නේ හෘද සාක්ෂිය කියලා. හැම මනුෂ්‍යය තුළම ඒක තියලා තියෙන දෙවියන් වහන්සේ. අපි මොන දෙයක් හොරෙන් කරන්න ගියත් ඒක දෙවියන් වහන්සේ බලන් ඉන්නවා. ඔයාට දොස්තර මහත්තයා කොච්චර කිව්වද බොන්න එපා කියලා? කොයි ඉතින් අහන එකක්ද? නොබී පුළුවන් ද සුමාලි මට තියෙන ප්‍රශ්නවල හැටියට. කැන්ඩි ප්‍රොජෙක්ට් එකට මම දාපු ගාන වැඩි කියලා ඒකේ ලොක්ක එකට කට්ට ගන්න හදන්නේ. මම මිනිස්සුන්ට කිව්වා ලක්ෂ 5ක සන්තෝෂමක් දෙනවා කියලා. කොහෙද? එක බෑ කියනවා. ඇයි? ඇයි ඒ කියන්නේ? ඒකමා නීතිකාරයෙක්. කිසි එකෙක්ගෙන් චරාව පගාවක් සත පහක්වත් ගන්න ඇලු. මා රෙගුලාධිකාරයෙක්. අනේ අම්මා සුමාලියෝ මම දැක්කේ නෑ මේ වගේ කාලකන්ණි මිනිහෙක්. ඔය ජරා බොන්නේ නැති මිනිස්සෙක්ද? ඒකනේ සුමාලි කරුවේ කියන්නේ. ඒක බොනේ කුරා නම් මෙලාට මගේ සාක්කුයෝ. පුදුමයි අපේ ඒ වගේ මිනිස්සු මේ රටේ ඉන්නවයි කිව්වහම. පුදුමයි කියන්නේ සුමාලියෝ පුදුමයි. හැබැයි මම මේ වැඩේ අතාරින්නේ නැහැ. හොඳයි බලමු ආ. දැන් මීරානි මොකද කියන්නේ? එයා කියන්නේ ඔය ලක්ෂ 5 ගන්න කියලා බං. ඉතින් හරිනේ බං. ඔය කරුණු කාරණාවලදී ගෑනුවයි අපට වැඩි බුද්ධිමත්. ඉටිගෙඩිය. මං එයාට ඔය කියන කරුණු කාරණා පැහැදිලි කරලා දුන්නා හෘද සාක්ෂිය කියන්නේ මොකද්ද කියලා. එතකොට තමයි එයා තේරුම් ගත්තේ. තාත්තේ මේ මගේ යාළුවා සුදත්. සුදත් මේ මිහිරානිගේ තාත්තා. ඇත්තද? එහෙනම් මම එල්ට යනවා. තාත්තා වාඩි වෙන්න. අපිට උදව් කරන්න කියලා පුතාට ලෝ කරදරයක් නේද උනේ? මිහිරානිගේ අම්මගේ ජීවිතේ බේරගන්න ලැබිච්ච එක මොන තරම් දෙයක්ද? මේව මොන කරදරද? එයාගේ ඔපරේෂන් එකට ලක්ෂ ගාණක් යනවා කිව්වම ඇත්තටම මම අසරණ වුණා. කොහෙන් කියලා ලක්ෂ ගාණක් හොයන්නද? පුතා ඒ වෙලාවේ ඔයාගේ ගේ ඊටමයි අර සිල්ල මුදවලට උගස් තියලා සල්ලි දුන්නා. අපි කවුරුවත් ඉල්ලලවත් නෙමෙයිනේ. මිහිරානිගේ අම්මා මොකද මගේ අම්මා මොකද? ජීවිතයත් මරණයත් අතර ඉඳද්දී ගෙවල් දොරවල් ගැන හිත හිතා ඉන්න පුළුවන්ද තාත්තේ? මං ඒ වෙලාවේ කළ යුතුම දෙයක්. පුතා ඒ කරපු දෙයට දෙවියන් වහන්සේ ඔයාට ආශිර්වාද කරනවා. දැන් තියෙන කරදරෙත් තිබේටම නැති වෙලා යාවි. මේ ඒක නෙමෙයි. කවුද ඇතුළේ ඉන්නේ? සුරේෂ් මහත්තයා මාමණ්ඩි. එයා මොකද මේ ඇවිල්ලා තියෙන්නේ? අනිවාර්යයෙන්ම ප්‍රශ්නේ උග්‍ර වෙලා ඇති. ඒකනේ ඇවිත් තින්නේ. මේ ඔන්න කීර්තිරත්න මහත්තයාට මේක හොඳ chance එක. හැම දාලා මාළුව බා ගන්නවා නම්. right? එහෙමද? ඔන්න පුල් මේ ගමන මම හැම දානවා මාළුව හොල්මන් වෙන්න. නෝන මම මේ ආවේ අන්තිම වතාවට නෝනට කියලා යන්න.
නත්තලට කලින් මට මේ ගේ ඕනේ. ඉවසගෙන හිටියා ගේ දෙන පාටක් නැහනේ. එහෙම කතා කරන්න එපා මුදලාලි. අපිට මේ දේවල් උනේ අපේ වැරද්දෙන් නෙමෙයි. මගේ අම්මා අසනීප වෙච්ච වෙලාවේ එයා මටත් නොකියමයි මේ ගේ ඉඩමයි දෙකම උකස් කරලා තියෙන්නේ. ඒ සල්ලි වලින් තමයි මගේ අම්මගේ ඔපරේෂන් එකට සල්ලි කිව්වේ. කෝ දැන් එතකොට ඔය නෝනලාගේ ඉන්නවයි කියපු දෙවියන් වහන්සේ. මේ වගේ වෙලාවට ඇවිල්ලා උදව් කරන්න එපා. අපේ දෙවියන් වහන්සේ ඒක වෙලාවට කරાવી. හැම දෙයකටම කාලයක් තියෙනවා කියලා කියනවනේ. හැබැයි තින් නෝනා මම් බලාගෙන හිටපු කාලේ නම් මේ නත්තලත් එක්කම ඉවර වෙනවා. ඊට කලින් ගේ ඕනේ. මොකද තාමත් සුරේෂ් මහත්තයාගේ හිත වෙනස් වුනේ නැද්ද? නෑ මුදලාලි. මට ආරංචි නත්තලට කලින් ගේ උගස් කරලා ගත්ත මුදල නොදුන්නොත් ගේ බාර දීලා එළියට බහින්න වෙනවයි කියලා. මුදලාලි ඔක්කොම කාරණා ටික දැනගෙන ඇවිල්ලා වගේ. මහත්තයෝ සල්ලි තියනවා නම් මේ ලෝකෙ මොනවද කරන්න බැරි. මගෙන් ලක්ෂ 5 ගත්තා නම් මගේ වැඩෙත් කෙරිලා ගේ උගසත් බේරිලා. මුදලාලි මං සැරින් සැරේ වෙනස් වෙන කෙනෙක් නෙමෙයි. එදා කියපු දේම තමයි මං අදත් කියන්නේ. සුරේෂ් මහත්තයෝ කරුණා කරලා මට මේ ටික කියන්න. හැමෝම සල්ලි පස්සේ දුවන මේ කාලේ මහත්තයා විතරක් මොකද මේ මගේ සල්ලි ටික ගන්න නැත්තේ? මුදලාලි මං ක්‍රිස්තියානි කෙනෙක්. ජේසුස් වහන්සේ මෙහි පොළොවට ආවේ මනුස්සකයක් දරාගෙන මනුෂ්‍ය සංහතය වෙනුවෙන් තියෙන ප්‍රේමය නිසා. මනුෂ්‍යයන් පාපෙන් ගලව ගන්න. ඒ ගැලවීම දුන ජේසුස් වහන්සේව අපි අදහනවා කියන්නේ උන්වහන්සේට අපි ප්‍රේම කරනවා කියන එක. උන්වහන්සේට ප්‍රේම කරනවා කියන්නේ උන්වහන්සේ උගන්වපු දෙයට අපි කීකරු වෙන එක. මුදලාලි කියන දේ අහලා මං ওই සල්ලි ගත්තොත් මුදලාලි දන්නවද මට මොකද වෙන්නේ කියලා? හැබැයි මොකද වෙන්නේ මහත්තේ? මං උන්වහන්සේට අකීකරු වෙනවා. එතකොට මොනවද වෙන්නේ කියලා දන්නවද මුදලාලි? ඒකත් දන්නේ නැහැ මහත්තේ. ජේසුස් වහන්සේ මායි අතරයි තියෙන සම්බන්ධතාවය දුරස් වෙනවා. මට ඒක කොහෙත්ම නැති කරගන්න බෑ මුදලාලි. මේ ලෝකේ හැම දෙයකටම වඩා මට වටින්නේ ඒක. හොඳා. එතකොට අර ගෙදර ප්‍රශ්නෙට මොකද වෙන්නේ? නත්තල් දා වෙනකන් විතරයි නේද ගෙදර ඉන්න වෙන්නේ? මුදලාලි නත්තල ඇති කරපු ජේසුස් වහන්සේ මගේ නත්තල මට අහිමි කරන්නේ නැහැ කවදාවත්. මුදලාලි මහත්තයා වැඩකට ගියා. ඔව් ඒ ගැන කතා කරගන්න තමයි. මං හිතන්නේ කැන්ඩි ප්‍රොජෙක්ට් එක අපිට ලැබෙයි. මුදලාලි මහත්තයා එනවා. මම කෝල් එකක් ගන්න කියන්න. මොකද උනේ? මොකද උනේ? වැඩේ ඉවරයි. මොකද උනේ? ඇයි? මොකද උනේ කියන්නකෝ. ඒ මිනිස්සයා ක්‍රිස්තියානිකාරයෙක්ලු. ඉතින් ක්‍රිස්තියානි අය පව් කරන්න බයලු. ඇයි? එතකොට දෙවියන් වහන්සේ උලංගෙන් ඈත් වෙනවලු. මට හිතා ගන්න බැහැ සුමාලි. මුදලට විකිනෙන්නේ නැති අයත් එහෙනම් ඉන්නවා අපි අතරේ. තාත්තේ දැන් ආවේ? දැන් ටිකට කලින් පුතා. පුතා වාඩි වෙන්න පොඩ්ඩක්. කලින් දවසක මම මෙහෙට ආපු වෙලාවේ දුව කිව්වා කවුද මුදලාලි කෙනෙක් පුතාට ලක්ෂ 5ක් දෙන්න හැදුවා කියලා පුතා ඒක ගත්තේ නැහැ කියලා. ඔව් තාත්තේ. ඒක වැරදි දෙයක් නේ. මගේ හෘද සාක්ෂියට ඒක විරුද්ධයි. මේ ගේ ඉල්ලලා මුදලාලි කරදර කරනවා කියලා මට දුව කිව්වා. වෙන මිනිස්සෙක් නම් මෙහෙම ප්‍රශ්නයක් తీර්දී අර ලක්ෂ 5 ගන්නවා. මට හිතා ගන්න බෑ පුතා එහෙම කළේ නැත්තේ ඇයි කියලා. තාත්තේ මම විශ්වාස කරන දෙවියන් වහන්සේ. අපි හරි දේ කරනවා නම් උන්වහන්සේ හැමදාම අපිත් එක්ක ඉන්නවා.
ඒක ඇත්ත පුතා. ඒ හින්දා තමයි ඔයා අපිට කරපු උදව්වට අපිටත් උදව්වක් කරන්න අවස්ථාවක් ලැබුණේ. මේ මොකක්ද තාත්තේ? ඔතන ලක්ෂ 5ක් තියෙනවා. තාත්තට කොහෙන්ද මේ සල්ලි? අපේ ගේ පිටිපස්සේ තිබිච්ච රබර් ඉඩම් මම වික්කා. දැන් ඉතින් රබර් මිලත් බැහැලානේ. අනික දැන් ඕවා කරන්න කිසි කෙනෙක් නෑ මට. අපරාධනේ තාත්තේ. ඒ ඉඩම් වික්කේ. ඕවා මොනවටද පුතා? අපි යනකොට අරයි යනවේ. අනික ඊට වැඩි වටිනවා මනුස්ස ජීවිතේ. මාත් කැමති උනේ නෑ සූරේ තාත්තා මේ කරපු දෙයට. ඒ තාත්තා කියන්නේ මේක තමයි මේ වෙලාවේ කරන්න තියෙන හරිම දේ කියලා. එහෙනම් ජේසුස් වහන්සේ අපට නත්තල දුන්නා. මාගේ යේසු යේසු මාගේ යේසු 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 රූරා වැටෙන කඳුලැලි දෙනෙතින් විදවන්නේ ඇයි මුළු ලොවම තරම් විසලන්නට මගෙන් කඳුලැල් ඔබ පමණයි ඉන්නේ සවිඳුන් මට ලං වෙන්න ආසයි දෙවිඳුන් මා ස්පර්ශ කරන් සුදතුන්